අම්මට හොඟ මේ මොකද්ද ඩිනාර්? මං හිතන්නේ සුපිරි වීඩියෝ එකක්, සුපිරි ආතල් වීඩියෝ එකක් වෙන්න ඇති. අපි ඉතින් බලමු. අම්මට හුඟක් බඩගිනි. මුන් දෙන්නම කොහොමද බං එකපාර මෙතෙන්ට ආවේ? හරිනේ ඉතින්. එකම මැසේජ් එක දෙන්නටම ෆෝවර්ඩ් කරලානේ. පොඩ පොඩ දන්නේ නැද්ද? ඩාම් වෙනවා ඩූම් වෙනවා. හෙලෝ බබා. මට ඔයාව පේනවා. ඔයාගේ එහා පැත්තේ තව ගෑනු ළමෙක් ඉන්නවා පේනවද ඔයාට? ආ ආ ඔව් ඔව් මට තව ගෑනු ළමෙක් නම් පේනවා තමයි. හරි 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 කලබල වෙන්න එපා. ඒ ඉන්නේ අපේ ආච්චිගේ ලොකු දුවගේ පොඩි දුව. මං එයාව හම්බෙලා ටක් ගාලා ඔයා ගාවට එන්නම්. ඔයා එතකන් ඔතනම ඉන්න එතෙන්ට එන්න එපා. ආ හා හරි හරි. අනේ බබා ඔයාට හොඳටම මහන්සි පාටයි. කෝ දවල්ට කාලත් නෑ නේද? ලන්ච් ගන්න යන් අපි දැන්. පඩ මේ මොකද මේ? ආච්චිගේ ලොකු දුවගේ පොඩි දුවත් එක්ක ලන්ච් ගන්න වගේ නේද හදන්නේ? ලන්ච් විතරක් නෙවෙයි අපි ඩිනරුත් ගත්තා. හැබැයි එදා නම් රසට තිබ්බ ඈ. නොදකින් තොට මාත් එක්ක දැන් වතුර වීදුරුවක්වත් බොන්න බැරි. හරි හරි ඉතින් මට දෙන්නෙක් වැඩි නෑනේ. මං ඔයාලා දෙන්නත් එක්කම අද රෑට බඩ පිරෙන්න ඩිනර් එක ගන්න. ඉතින් අර මට මන්දෝ උඹ ගියාම දැන් ඉතින් බඩ පිරෙන කාපන්. උඹ රුඹේ බොඩි පාස්තා පරන්දෝ කටු කියාවි මොලේ පරන්දෝ. ඔහොම නෙමෙයි බ්‍රෝ, ෂේප් කරන්නේ. This is a මගෙන් ඉගෙන ගනි. එක්කෝ ඕනේ.